අද උදෑසන 10ට අපේ සභාව රැස් වෙන්න තිබුණා. අපි උදේම සියලු මන්ත්‍රීවරු සභාවට පැමිණලා හිටියා. ජාතික කොඩිය උස්සන්න කියලා. ජාතික කී ගන්නද කියලා අපි එළියට ගෙන ආපු. අපි එළිය තියලා සභාවේ දොරවල් ලොක් කළා. සේවකයෙක් දාලා මේ ලේකම්තුමා අපේ ෆයිල් වල ලිපි දාවි ඔක්කොම හොරන් කළා. සභාව වාර්තා නැහැ. කොළ නැහැ. මේ සභාවේ අපිට ගිහිල්ලා අස්සම් කරන්න අස්සම් ලේකන නැහැ. මේ ඔක්කොම මේ ලේකම් වල වක් කියනවා. අපි නීතියානුකූල ක්‍රියාමාර්ග ගන්නවා. ජනයෝ කීපද නැහැ. ගේ මැතිවරණෙන් මේ සභාව ඇතුළට රිංගලා ඉන්නවා. ඒ ජඩයන්ගේ ක්‍රියාමාර්ග නිසා සභාපතිවරයා නොමග ගිහිල්ලා තියෙනවා. මේක අය ගොඩ ගන්න බැරි තත්ත්වයකට ප්‍රපාතයට වෙලා තියෙන්නේ. මෙතන ප්‍රශ්නේ තියෙන්නේ සභාපතිකමේ අරගලයක්. හැබැයි සභාපතිකම පක්ෂෙන් තීන්දුව කරා නම් අපේ මන්ත්‍රීවරු තමයි මාව සභාපතිවරයා ඉදිරියේ සුදුසුයි කියලා තීරණය කරේ. පක්ෂ ඡන්දයකට කියලා මාව සභාපතිවරයා ඉදිරියේ තෝරාගත්තා. හැබැයි මෙමණි දෙයක් ඇති වෙන්නේ ඒ ලේකම්තුමා ඇතුළු ඒ කාර්ය මණ්ඩලයේ කියපු ඉල්ලීම විනාඩි පහකට අහුම්කම් දුන්නා නම් මේ ගිය අවුරුද්දේ තලා අපරාධ සභාවේ ලංකාවේ උතුරු මැද පළාතේ පස්වෙනි ස්ථානයේ. එතකොට කොහොම දූෂිත වෙලා තියෙන්නේ? 2018 9/9 පූතක්පල වෙනවා ලංකාවේ දූෂිත ප්‍රාදේශීය සභාව තලා අපරාධ සභාව කියලා. මන්ත්‍රීවරයෙක් තමයි ඒක දීලා තියෙන්නේ ප්‍රකාශේ. ඉතින් අපි කියන්නේ මේ මොකද්ද මේ දූෂිත කියන පදනම මොකද්ද කියලා. විගණනේ කියන්න ඕනේ මේ ප්‍රාදේශීය සභාව දූෂිතයි කියලා. නැත්තම් පළාත් පාලන දෙපාර්තමේන්තුවක් තියෙනවා. ඒකේ හොඳ විමර්ශනයක් යනවා. එතකොට මේ විමර්ශනයෙන් කියන්න ඕනේ මෙන්න මේක දූෂිතයි කියලා. ඒකේ අපි 93ක් ඉන්නවා. මේ 93ම දූෂිතද? මේ රාජ්‍ය ආයතනය මේක දූෂිතයි කියලා කියනවා. එතුමාලා අවුරුදු 4ක් ඉඳලා යයි අපි මේක ජීවිත කාලෙම මේ රැකියාව කරන්න ඕනේනේ. ඒත් අපි කියන්නේ ඒක විසඳ ගන්න මේ විග්‍රහණයක්වත් මොකුත් නෙමේ. උදේ මෙතන අපිට සභාව ඇතුළට ගිහම කතා කරන්න බෑනේ අපිට. කාර්යමල් ඒ නිසා මෙතනදී මේ සාමකාමී ප්‍රශ්න විසඳන්න. එතුමාලා මේ ඉතින් ඒක කතා කරන්න දුන්නේ නැහැ අපිට. අපිට දේශපාලනේ වැඩක් නැහැ. අපිට ඕන ප්‍රාදේශීය මේක රාජ්‍ය ආයතනය, කේ රාජ්‍ය ආයතන විදිහට යන්න දෙන්න.